ඔයත් ආර්ථික වශයෙන් නිදහස් පුද්ගලයෙක්ද? ඔව්. දැන් ඔයා කල්පනා කරනවද මේ වචනේ තේරුම මොකද්ද කියලා? ඔයා කෝටියක ආදායමක් ඉපැව්වත් ඔයාට වැඩක් නෑ. ඔයාගේ ආදායම, ඔයාගේ වියදම්, ඔයාගේ ඉතුරුම් ඔයාට හරියට මැනේජ් කරන්න බැරි නම් ඔයාට කවදාකවත් ආර්ථික වශයෙන් නිදහසක් ලැබෙන්නේ නෑ. ඉතින් මේ දේවල් කොහොමද කරන්නේ කියලා කල්පනා කර කර ඉද්දි මට හම්බුණා විසඳුම.com ල හදපු ඉනොවේටිව් ජර්නල් එක. ඒ තමයි මේ Financial Freedom Journal book එක. මේ පොත ඩිසයින් කරලා තියෙන්නේ මාරම ඇට්‍රැක්ටිව් විදිහට. ඉතින් මේක ඔයාගේ ඩයරියක් වගේ. ඉතින් මේකේ පළවෙනි පිටුවේම ඔයාගේ විස්තර ටික ඉන්ක්ලූඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා ෆයිනෑන්ෂල් මොටිවේෂනල් ක්‍රම ටිකකුයි, ගෝල්ස් ටිකකුයි, උපදෙස් ටිකකුයි. ඉතින් ඒ වගේම ඔයාගේ බැංක් ඩීටේල්ස් ටිකක් පුරව ගන්න මේ පොතේ ඉඩක් තියෙනවා. ඉතින් හදිස්සියට බැංක් ඩීටේල්ස් වුණත් මේ පොතෙන් ඔයාලට දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ෆයිනෑන්ෂල් ගෝල්ස් ටික ලියා ගන්න ඔයාගේ මයින්ඩ් මැප් එක මේකේ ඇඳ ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ඩ්‍රීම් එක. මේකේ ඔයාගේ ආදායම, ඉතුරුම්, ණය, වියදම් ටික ලියා ගන්න පුළුවන්. ඉතින් මාසේ අන්තිමට ඔයාට මාර අයිඩියා එකක් ගන්න පුළුවන් මේ පොත පුරවලා. ඉතින් ඔන්න මම මේ පොත පුරවන්න පටන් ගත්තා. මගේ වියදම් ටික, මගේ ආදායම, මගේ ණය ටික මම මේ පොතේ සටහන් කරගත්තා. ඉතින් මට මාසේ අන්තිමට අදහසක් ගන්න පුළුවන් මම කොච්චරක් වියදම් කරලා තියෙනවද, ඉතුරුම් කරලා තියෙනවද, මගේ ණය තව කොච්චර තියෙනවද කියලා. ඉතින් මේ මාසේ නම් ෂේප්. මේ පොත ඉංග්‍රීසියෙන් තිබ්බට සිංහල මැනුවල් එකකුත් ඉන්ක්ලූඩ් වෙලා තමයි මේ පොත ඔයාට එන්නේ. මේක නිකම්ම මැනුවල් එකක් නෙවෙයි. අමතර ආදායම් හොයන ක්‍රම 1000ක් එක්ක තමයි මේ මැනුවල් එක එන්නේ. ඉතින් ඔබත් දැම්ම ඇනවුම් කරගන්න.